බැලුවා හරිද කියලා. ආ මෙතන බලන්න. දැන් කටවා බණ්ඩෝ. අපි ආවා. උඩට රට. எனக்கு நிறைய வேலை இருக்கு. நான் ரொம்ப busy. Busy mean busy. Hi guys, welcome to Sri Vlogs. இன்னைக்கு நாங்கள் வந்தது வந்து லெஷர் கோல். எங்களோட ஆஃபீஸ் ட்ரிப் ஒன்று வந்தோம். அப்படி சும்மா என்ஜாய் பண்ணுறதுக்கு, ஒரு சில் ஒன்று பண்ணுறதுக்கு. இது வந்து லொக்கேட் ஆகிருக்கு கோலில். நல்ல ஒரு பியூட்டிஃபுல்லான பிளேஸ் ஒன்று. அவன் ஃபஸ்ட் உள்ளுக்கு போய் பார்ப்போம் என்ன மாதிரி இருக்குன்னா. எங்களோட பேக்கேஜில் வந்து ஒரு ஆளுக்கு 4000 தான் போட்டிருக்கு இப்போ பர்சன். வாட்டர் ஆக்டிவிட்டிஸ் இருக்குது, 2 ஸ்விம்மிங் பூல் இருக்குது, லஞ்சும் ஒரு ஈவினிங் சாரி மார்னிங் 9 மணிலேருந்து ஈவினிங் 5 o'clock மட்டுக்கு ஓப்பன். ட்ரிங்க்ஸ் பண்ணுறதுண்டா ஆஃப்டர் 2க்கு போகிறது தான் அலோட் பண்ணுவாங்க. 2 ஸ்விம்மிங் பூல் இருக்குது. உள்ளுக்கு போய் பார்ப்போம் எப்படி இருக்குன்னு. මං කියනවා. கன்ஸ்ட்ரக்ஷன் நடந்து கொண்டிருக்கு. ரெனோவேட் பண்ணி கொண்டிருக்காங்க. இன்னும் நாளைக்கு எக்ஸ்பேண்ட் பண்ணுறாங்க போல. தெரியல. நான் உங்களுக்கு vlogs-ஐ கண்டினியூ பண்ணுறேன். உள்ளுக்கு வாட்டர் பார்க்ஸ் அதில் போய் எப்படி இருக்குது. අර සීක්‍රට් ඒජන්ට්ස්ලා ඉන්නේ. අද හත. කවුරු එකේ කියවන ඔක්කොම එහෙන හරි. ඉන්න මගේ යන්න. ඔව් අනිත් අයට එන්න. ஏன்? வந்த உடனே ஒரு ஃபார்ம் ஒன்று தராங்க. என்ன மாதிரி இருக்கு? Individual registration form for pool and activity access leisure and goal. நான் தமிழ்லயே வாசி அப்படியே. எல்லா லாங்குவேஜ்லயும் வாசி. டைம் இல்லை. ஹாய் ஹாய் காட்டு. පුළුවන්. ඔව් මේ පොළ. පසිරු අයියා සාරිගේ මේ පොළ. ඔයාලා කියනවා ලස්සන විතරක් දාන්න. ඔබ කියවපන්. මේ තව මේකේ තව දෙන්නෙක් කියන්න. එක්කෙනෙක් එකකින් දෙකක් පුළුවන්. සියෝන් නෑ. සියෝනුයි ශාලිකා. வந்தா இந்த மாதிரி ஒரு welcome drink ஒன்று தராங்க ஃப்ரெஷ் ஜூஸில். என்ன கரும்பா இருக்கும். Welcome to our head. Today we will be a very fun day. Will be set. We set and get ඒ කියන්නේ අපි දෙන්නම YouTube channels run කරනවා. අද දෙන්නම ලොක් කරමු හරිද? අනිවාර්යයෙන් අනිවාර්යයෙන්. ඒ කියන්නේ අපිට එච්චර ෆලෝවර්ස්ලා නෑ පොඩි පොඩි ගාණක් තියෙන්නේ. නමුත් අපි කරනවා ඉතින්. හරිය නෑ අපිට මට 300,000 වගේ ඉන්නවා. මෙයාට 200 වගේ ඉන්නවා. මට 2 millions තියෙන්නේ. හරිද? දැන් අපි මේ එනර්ජි එකට ෆ්‍රෙෂ් ජූස් පාරක් ගහලා පස්සේ පූල් එකේ මේක ගමුනේ. එක්සසයිස් ගමු. කොහොමද ඒ කියලා. මෙතන ඉඳන් මම අපි මේ වීඩියෝ ලැන්ග්වේජ් එක මාරු කරනවා ටැමිල් ටු සිංහල වලට. හරිද? ඔයාලට ආවොත් ඉතින් වොලිබෝල් පාරක් ගහන්න පුළුවන්. මේ වොලිබෝලුත් ගහමුනේ. වොලිබෝලුත් ගහමුනේ. අර එන්නේ. තොට පුළුවන් තොට පුළුවන් වොලිබෝල් ගහන්න? ඈ? එනවා පාස් තියන්න. අපි තාම පූල් ඒරියාට ගියේ නෑ. අපි තාම වෙයිට් කරන ඉන්නවා අපිට කෑෂ් ටික අරගෙන එන්න. ජූස් නම් ඒත් රෙඩි කරලා තියෙනවා. අපි දැන් බලමු එන්නේ කියලා.. ජූස් එකක් බීලා එනර්ජි එකේ. අපිට එහෙම මොනවා හරි ඔයක් කරොත් දවස් දෙකක් ට්‍රිප් එක එක. බොණ්ඩ තියෙන විතරයි. සීනි වැඩි වෙලා ඇස්සක්. මොනවද? දෙවි තියෙනවා, ට්‍රිප් එකේ අපේ නායකතුමා. ඔහො කොල්ලනේ. කිල්ලුනේ. කිල්ලු නෑ. කිල්ලු නෑ නේ. මේ 100 meters වල එක්කෙනෙක් ඇවිත් තියෙන්නේ. මේකේ රිසීව් ට්‍රාන්ස්මිටර් එක. ෆෝන් එකට ගහනකොට ට්‍රාන්ස්මිටර් එක ගන්නවා. ඔන් වෙලා තියෙනවා DG එක. හරි. එහෙනම් අපි ඩ්‍රෙස් එක චේන්ජ් කරගෙන ඉතුරු ටික ඇතුලේ ස්විමින් පූල් එකේ කන්ටිනියු කරමු නේ. මගේ පර්ස් එකද? බෑග් එකද? මේකේ. ලයිෆ් ජැකට් දාන්න. මේ මේ මූ චෙක් කරලා දාමුද? පොඩි ඒවා හොඳයි. ඈ? ඔව් ඔව් ගත්තා. බාබිකෝ සෝස් එක මික්ස් එක ඔක්කොම තියෙනවා. This is Leisureland Villa. We came to the most activities for most activities. These are team members. Pasindu, he came earlier. අර කෙලටත් දන්නේ. ඉතින් ඔන්න නාගෙන ආවා පොඩි ඔෂ්ෂ දැන් ආවා. දැන් මෙතන ඉඳන් පටන් මේ පටන් ගන්නවා අඩි 10 ස්විමින් පූල් එක. අදින් දාගෙන අපි දැන් ජැකට් එක දා ගන්නවා. ඕන එක. එල්ලෙන්න බෑනේ. ආ එල්ලෙන්න බෑනේ. පීනන්න දන්නේ නැති කට්ටිය ලයිෆ් ජැකට් දාගන්න අනිවාර්යයෙන්. ආ ශාලිකා කෝ? ආ ගත්තද එක? මට බයයි. ආ ජැකට් දාගන්න හොඳයි නං. රසික ගහගන්න අපි දන්න. කෙට්ටේ යන්න යන්න උඩට. වෝම් අප් වෙන්න ඕනේ. වෝම් අප් වෙන්න ඕනේ. වෝම් අප් වෙන්න ඕනේ. මට බැන්දේ. එකපාරට බැන්දේ. මට බැන්දේ. ඔන්න. ඔව් බං. ඔන්න අපි යනවා උඩට උඩට යනවා උඩට යනවා. ශ්‍රියෝන් වැඩ දාලා ඉන්න පූල් එකේ. පීනන්න දන්නෙත් නෑ. ඊට පස්සේ බෑ. ඒ කියන්නේ. දැන් ජැකට් එක දැම්මම උඩ එනවද බං? ඔව් අයියේ. ඒ කකුලෙන් අපි මේ මෙහෙම කරත් ඇති. ටක් ගාලා යනවා. ඔව්. නැත්තම් ඉතින් යන්න පුළුවන්. හිතලද? ඒ ලෙස්සයි මේ මේකෙන් වගේ මේක පොඩ්ඩක් කියන්න. No diving. අතන ඉඳන් පොඩ්ඩක්. කෝ අපිත් එක්ක ආපු කට්ටිය? ඔව් මේක අතනින් ආව කියන්නේ ඇතුළට. හලෝ. මේක පොඩ්ඩක් ටෙස්ට් කරන්න බැරිද? ආ පුළුවන් පුළුවන්. ආයෙ මාරේ දිනනවා ආයෙ. ඒ නිකන් නිකන් පට්ට විතරක් තියෙන්නේ. යනවා රට වෙනුවෙන් යනවා වගේ අර රණවිරුවෝ යන්න ඒ වගේ. මේ මං ගත්තට මට අර කියන විදියට. පුළුවන් එච්චර බෑ. මේ අර ගනිකෝ. අපේ පොයින්ට් කීයද? හරි හරි දාන්න. දාපන් දාපන්. මේ බෝලේ වරනවා. ඒක පව්. අපේ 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 ඈ ආ ඒක තමයි. දාන්න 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 කොහොමද? උඩ ගහන්න. ඒගොල්ලන්ට ලකුණක් දෙන්න එපා. හරි හරි. Out out. පොඩ්ඩක් පහතට තිබ්බා නම් ගොඩ. ඒ පහන් අල්ලන්න බැරි. ඔක ළඟ එන්නේ නෑ, ඔක ළඟ එන්නේ. ඒ කතා කරන්නේ. මගේ අතේ දුන්නේ. දැල අකට පෙවුනා. හරි හරි ගියා ගියා ගියා. නියමයි නියමයි. ඇයි අපි ගහන්නේ? ගහන්න බෑ. අන්න ආවා. නියමයි නියමයි. හරි හරි. නෑ ඔහෙන්ම දාන්න ඔහෙන්ම දාපන්කෝ. ගැහුවා ඉතින් නැන්නනේ. මම පෙරමුණේ. නෑ නෑ අප්ප පෙරමුණේ දාලා. නෑ ඔය ගන්න. ඒ පොඩි දාන්න එපා අත. කන්නාඩි වගේ අපිට නෑ කන්නාඩි. කන්නාඩි හරි ඒගොල්ලන්ට පේන්නේ නෑ බෝලේ එනවා අවුලක් නෑ. හොඳයි. නෑ අපිට ඇලුසේකෝ. පාස පාස බලන්න පාස. දැල ගහ තව ඉස්සරහ තව ඉස්සරහ. ඇති ඇති මේ ඇති. තව ඉස්සරහ. ඇති යකෝ මගේ පැත්තෙන්. නෑ නෑ දැන් ඉස්සරහ. ඒ දැල ගන්න බලන්න. අල්ලපන්. නෑ බෝලේ එන්නේ නෑ. ඈ? බෝලේ ඉස්සර එනි. මේ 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 බෝලේ. ඒ ඒ අඩියෝ. මේ බෝලේ වැඩි උස්සන්න. ටයිම් එක හරි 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 ඔන්න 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 ඔන්න. හරි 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 හිමින් ගන්න හිමින් ගන්න. කමක් නෑ කමක් නෑ හොඳයි. ඇයි බං තිබ්බේ? මේ වැඩක් නෑ. අපිට ඉඳපන්. ක්‍රිකට් ටීම් එක. ඒක අවුට්. ගන්න ගන්න. ආ ගන්න ගන්න අපිට ලකුණක් දෙන්නකෝ. ඔන්න බෝලේ ගන්න හිමින් ගන්න හිමින්. ඒක තමයි ගහන්න ඕනේ හැමතිස්සෙම ඈ සාමාන්‍ය. බෝලේ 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 බෝලේ. ඔන්න ශාලාට දාන්නේ. ආ දාන්න ආ දාන්න ආ එයාවත් බත් ඇටයක් කවන්න. ආ හරි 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 ඒ එහෙම වන් පාස් වල දෙන්න වන් පාස් වල දෙන්න. මෙහෙට එන්නේ අයියා මෙහෙට එන්නේ. හරි හරි ඔන්න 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 ඔන්න. මෙහෙට දාන්න දෙන්න. හරි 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 හරි. අල්ලන්න අල්ලන්න. ඔන්න ආවා. ගාන උස්සන. අලුත් ටීම් එකක් එවන්න. ඒ මට මට මට. ගන් දෙන්න. කොහොමද යාළුවනේ? අපි මට අතනින් ගාල් ලෙෂර් එකෙන් මට වීඩියෝස් එක කතා කරන්න බැරි වුණා. ඒ කියන්නේ අපි වෝටර් ඇක්ටිවිටීස් එකට සහභාගී වුණ හින්දා. ඇත්තටම කිව්වොත් මේ ව්ලොග් එක භාෂා දෙකකින් වෙනවා. ඒ කියන්නේ සිංහල දෙමළ දෙකම මිශ්‍ර වෙනවා. හරි දැන් මම ආයේ බැක් ටු මගේම லாங்குவேஜ் කරන්න හරිද? දෙමළෙන් මං කරන්නම් මේ வந்து அதாவது இப்போ நாங்கள் வந்து இப்போ எங்களோட அங்கே வந்து எனக்கு வந்து இது லெஷர்லேண்டில் வந்து வீடியோஸ் எடுத்திருந்தேன். பட் நான் கதைக்கக்கூடிய மாதிரி வீடியோ மட்டும் கிடைக்கல. ஏன்டா அங்கே வந்து அந்த அந்த பிஸி இதில் இருந்ததால். ஸோ இப்போ அங்கே அது நல்ல ஒரு இடம் வந்து இப்போ ஃப்ரெண்ட்ஸாக ஃபேமிலியாக என்ஜாய் பண்ணுறதுக்கு சில் பண்ணுறதுக்கு நல்ல ஒரு ஏற்ற இடம் வந்து இது வந்து கோலில் இருக்குது. உங்களுக்கு கோல் லெஷர்லேண்ட் அண்டு அடித்தாலே வந்து அது வந்து காட்டும், லொக்கேஷனில் காட்டும். அப்போ அதில் வந்து பேக்கேஜஸ் எப்படி வருதுண்டா பர் பர்சன் எல்லா வாட்டர் ஆக்டிவிட்டிஸும் செய்கிறேன்டா 4000 வருது. உங்களுக்கு அதில் 2 ஸ்விம்மிங் பூல் இருக்குது. அப்போ அதில் லஞ்ச் ஒன்று கிடைக்கிது, welcome drink fresh fruit ஒன்று கிடைக்கிது, அதோட லஞ்ச் முடிய டெசர்ட் இதெல்லாம் கிடைக்கிது. நேம் அதில் வாட்டர் ஆக்டிவிட்டிஸ் இருக்குது. ஆனால் கேர்ஃபுல்லாக சேஃப்டியாக செய்யுங்க. இப்போ நாங்கள் இப்போ எங்களோட ஆஃபீஸ் செட் தான் வந்தது. இப்போ சரியா சரியா ஓ, இந்த இவன்ட பேர் பேவிந்தன் சரியா. ஆனால் எனக்கு சின்னவன் தான், அப்புறம் என்ன செய்ய வளர்ந்துட்டு போடும் சரியா. நான் வயசுல மட்டும்தான் சின்ன, இவன் மத்ததுலயும் சின்னவன். சரியா. இப்போ நாங்கள் இப்போ எங்களோட அங்கே இதை முடிச்சிட்டு, இதுவும் உணவு மட்டும் இல்லை இல்லையா? உணவு காய்ச்சல் வரும், அது தான். இதாகிடும், ஏன் தான் காய்ச்சல் வரும்? அதில் உணவட்டில் இங்கே எங்களோட ஒரு கெஸ்ட் ஹவுஸ் புக் பண்ணி இன்னைக்கு வந்தோம். நல்லா இருக்குங்க. நான் பக்கத்தில் லொக்கேஷன் சொன்னேன் உங்க அப்பாடா நீ. எங்கடா அப்பா எங்கடா சொன்னேன்? நீ தான்டா சொன்ன. நான் காட்டுறேன் பேக் கேமராவில் எப்படி இருக்குன்னு. எவ்வளோட இதுக்கு? 30,000? I think just 75,000 something. ஆ? இவன் எனக்கு கூட சொல்லல இந்த அளவுக்கு போகுது. நைட்டுக்கு சின்ன பார்ட்டி ஒன்று அரேஞ்ச் பண்ண போகிறோம். அதுக்கு தான் ப்ரிப்பரேஷன்ஸ் நடக்குது. பார்பிக்யூ ஜேபிஎல்லாம் எடுத்து நல்லா இருக்கும். இன்னைக்கு அவுட் சைட் நல்லா இருக்கும், நல்லா வச்சுருக்காங்க. இது வந்து மோஸ்ட்லி அவங்க ஃபோக்கஸ் பண்ணுறது வந்து ஃபாரின் கெஸ்ட்டுக்கு தான். கார்டன்லாம் நல்லா செஞ்சு நல்லா ஒரு பெரிய ஒரு ஸ்பேஸ் ஒன்று இருக்குது பார்க்கிங்க்கு. நான் நினைக்கிறேன் 5 ரூம்ஸ் இருக்குன்னு நினைக்கிறேன். உங்களுக்கு 5 ரூம்ஸ் எல்லாம் வெஸ்டர்ன் பாத்ரூம்ஸ் நல்லா நீட்டாக வச்சுருக்காங்க. இப்போ டேக்கு அந்த அளவு ஒரு சார்ஜ் பண்ணுறது வந்து என்னை பொறுத்தவரையில் ஓகே ஃபே. இப்போ இருக்க அந்த டூரிஸ்ட் ஏரியாவும் கூட எல்லா ரூமும் ஏசி. சின்ன பொன் மாதிரி ஒன்று இருக்குது. க்ளீன் ஒன்றும் பண்ணியில்லை, போல மீன் போட்டில்லை. நான் நினைக்கிறேன் அந்த மழை டைமுகளில் ஹெவியான மழை டைமுகளில் இதில் வந்து நீர்வீழ்ச்சி மாதிரி வரும்னு நினைக்கிறேன். என்னோடய சேனலுக்கு புதுசாக வர ஆட்கள் ஒரு லைக் ஒன்று பண்ணி ஒரு சப்ஸ்கிரைப் பட்டன் ஒன்று அமர்த்தி சப்போர்ட் தாங்க சரியா. இன்னும் இதை கண்டினியூ இன்னும் முன்னுக்கு இன்னும் இப்படியே முன்னுக்கு கண்டினியூ பண்ணி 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 போகிறதுக்கு. ඔක්කොම එනවා YouTube. ඔක්කොම එනවා YouTube. YouTube එකේ නෑ. ඔය ඇවිලෙනවා අම්බා. මේ කලින් ස්ටාර්ට් එක කඩලා දාලා. ඇති ඒක වැඩි. இங்கே ஒரு சின்ன கார்டன் ஒன்று இருக்கு. அங்கே இருக்கிற இந்த එච්චර නෑ නේද? தங்கி இருக்கிற விழா ஒரு ரெஸ்டாரண்ட் ஒரு அப்பார்ட்மெண்ட் சொல்ல, அப்பார்ட்மெண்ட்னு சொல்ல, அது ஒரு கெஸ்ட் ஹவுஸ் மாதிரி தான். இப்படி பாருங்க எப்படி ரூம்ஸ் இருக்குது. இது கிரவுண்ட் ஃப்ளோரில் இருக்கிற ரூம், ஃபுல் ஏசி. எல்லாம் மாஸ்டர் பெட்ரூம் தான். இது கிச்சன் ஏரியா. இந்த இருக்கு. Highway nature villa. ඇහුන්නේ highway nature villa. Highway nature මෙයා තමයි ඕනර්. මම පොඩි YouTube channel එකක් රන් කරනවා. ඔව්. නිකන් ඒ කියන්නේ වටේම යනවනේ. වීඩියෝ අරන් දානවා ඉතින්. අනිවාර්යෙන් දාන්න. ඔව් අනිවාර්යෙන් දානවා. ඔව් මම එළියට අපරාධ අපිට කලින් දන්නේ නෑ අපි අයියලා සෙට් එකක් UK ඉඳන් ආවා අපි. ඇවිත් අපි මේ එද්දි අපිට කොයිවත් හම්බුන්නේ නෑ ඉන්න තැන. මම මෙහෙ දැන් නේ මේ ජොයින්ට් උනේ. ඔව් මට දන්නේ නැත්තම් අපරාධේ. මම අවුරුදු 18ක් ඉඳලා ආයේ නේ. එමු ආවද විදුෂයෙන් කන්ටැක්ට් එක ගන්න. හයිවේ නේචර් විලා එකේ මගේ නම්බර් තියෙන්නේ ඒක බලන්න. මම වීඩියෝ එකේ වගේ මේක ඩිස්ක්‍රිප් කරනවා. නමයි මේක. එච්චර නම් බලන්න වීව්ස් කවුරු හරි බලයිනේ. ඈ? අනිවාර්යෙන් නෑ කරන්න බෑ. ඔව්. කී පර් ඩේ කීයද යන්නේ? පර් ඩේ අපි ඉස්සර කරන් දුන්නේ DB 10,000 normal නැත්තම් 8,000 per room. Per room. ඔව් ගෙස්ට්ලා තමයි හිටියේ ලෝකල් කියන රෙස්ටොරන්ට් එක ඔයගොල්ලෝ. නෑ ඒ ගාන වුණත් මං කියන්නේ ෆෙයාර් ප්‍රයිස් එක තමයි. 10,000 විතර නෑ වෙන පැත්තක නෑ නෝමල් හොටෙල් එක රූම් එකක් ගත්තත් ඒ ගාන යනවා. ඔව් දැන් අපි ගෙස්ට්ලාට ලෝකල් එක ගන්න දෙන්න අපි ලෝකල් මුලින්ම ඩිසයිඩ් කරේ මේ 35කට වගේ දෙන්න තමයි. 35කට වගේ. මෙයා තමයි ඕනර්. උණවටන පැත්ත ආවොත් හොඳ තැනක් තියෙනවා නැවතින්න. මම නේම් එක එන්නේ highway nature villa. Highway nature විලා. මේ නම්බර් එකයි කන්ටැක්ට් ඩීටේල්ස් මම දාන්නම්කෝ මේකේ. ඒ සුපිරියට තියෙනවා. ඒ කියන්නේ අර මේ ඇම්බියන්ස් එක සුපිරියට තියෙනවා. එළිය ගාඩන් එකත් ගාඩන් එක තව ඉස්සරහට පාකින් ඒරියාත් ගාඩන් එකයි ඇතුළේ තියෙන ඒවත් සුපිරියට තියෙනවා. තව ඉස්සරහට දැන් අපිත් කොච්චර තැන්වල ගිහින් තියෙනවනේ. එතන මම මට තේරෙනවා. මම ඒක ආපු ගමන් දුරානේටත් කිව්වේ දුරානේ මටත් අයිඩියක් තියෙනවා ගමේ ගෙදර මේ වගේ එකක් හදන්න ඕනේ කියලා. මම පුත්තලමයි. හොඳම තැන නේ. பக்கத்துல ஹைவே தான் இருக்கு. நினைக்கிறேன் கோல் ஹைவேக்கு பக்கத்துல இருக்குது. சூப்பரியா இருக்கு. அப்புறம் அந்த மேட்டுக்கு மேலே கந்துக்கு மேலே இருக்கிற மாதிரி ஒன்று இருக்கு. வெளியே ஒரு ஸ்டோர் மாதிரி ஒன்று இருக்கு. பாத்ரூம் வெளியே ஒரு பாத்ரூம் இருக்கு. மரம் புல் எல்லாம் சேர்த்து. இதுல மேல் பால்கனி மாடியும் இருக்கு, அதையும் காட்டுறேன். யாரும் இல்ல. ஆனா கப்புள்ஸ்லாம் வந்து வர்றதுக்கு எந்த இடம் தான் ஃபேமிலியாக வர்றதுக்கு பாய்மெல்லாம் வரலாம். மேலேயும் இவ்வளோ ஸ்பேஸ் இருக்கு, நீட்டாக இருக்கு. உண்மையை சொல்லணும், நீட்டாக இருக்கு. பாருங்க, மேலே பால்கனி ஒன்று சும்மா நைட்டுக்கு வந்து சில் பண்ணுறதுக்கு ஒரு ரிலாக்ஸேஷனாக இருக்கிறதுக்கு நல்லா. ஆனா உண்மைக்கு நல்ல ഞங்கள்கிட்ட கேட்டு இப்போ எவ்வளோ உண்டு? ஃபாரினர்ஸ்க்கு ஒரு ஃபாரினர்ஸ் ரேட் வந்து கப்புளாக இருந்தால் per room 10,000 per day. Single வந்து 8,000 நினைக்கிறேன். நம்மளோட லோக்கல்ஸ் வந்தால் கதைச்சி நெகோசியேஷன் பண்ணிக்கொள்ளணும்னு நினைக்கிறேன். இங்கே என்ன வெளியே ஒரு சின்ன ஒரு மேல் இது மேலே மேல் ஃப்ளோரில் சின்ன என்ன சின்ன இது ஒன்று மாதிரி இருக்குது. இதுவும் ரூம்ஸ். பாத்ரூம் நல்ல க்ளீனாக இருக்குது. අපි දැන් රෑට මොනවද කරන්නේ බාබිකියුද? නෑ බං. මඤ්ඤොක්කා බැදලා. ආ. මේ මුරුක්කු කියන්නේ. මෙයා තමයි අපේ රංචුවේ නායකයා. ඈ මෙයාගේ නමනේ දුන්නේ ෆෝම් එකේ. විදුෂ ඩිලිෂාන්. මේ පැත්ත බතුවන් හරිද? මේ හරි ඒක හොඳයි. මේ ටික අර අලු වෙන්නේ නැති ඒ වලින් අපි තියමු. වතුර එන්නේ මේ සැරට ඊට. මං හිතන්නේ මේ වීඩියෝ බලන කට්ටිය මඤ්ඤං වෙනවා. භාෂා දෙකකින්ම කලවම් වෙලා යන්නේ. මේක 11 පැක්ද? ලැබීම තමයි. හරියට. ආයේ බඩු කරනවා. ඔය කට්ට දැල්වන හරි මොකෝ? අයියෝ මොකද මෙයා ඉන්දුව ඉවරයි. අනේ ඉවරයි කියලා හිතුවට ඉවර නෑ. තව.